ඔයාලගේ නිවසට ආවා අලුත් කෑමක් හදන හැටි කියලා දෙන්න. ඉතින් අද පළමුවෙන්ම හුඟ කාලයකට පස්සේ මගේ සහයට ආවා මගේ නෑනා. නංගි ඔයාලට ගොඩක් ස්තුතියි අද මගේ සහයට එක්ුණාට. IWUM YouTube channel එකකින් ඔයාලා මේ බලන වීඩියෝ හොඳයි නම් ඔයාලා යාළුවෝ අතරට ෂෙයා කරලා සහයෝගය ලබා දෙන්න. ඒ වගේම මේ වගේ අලුත් වීඩියෝ ඔයාලගේ ෆෝන් එකට ලබා ගන්න කැමති නම් දකුණු අත පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් ඒ වීඩියෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා ඕනේ. අද අපි ඔයාලට හදන හැටි කියා දෙන්නේ එදා ඈත අතීතයේ අපේ මුතුන් මිත්තන් විශේෂයෙන්ම කිසිම වියදමක් නැතුව ගෙදර දොරේ තියෙන ද්‍රව්‍ය වලින් හදාගත්තු කෑමක් තමයි ඒ ගැන තමයි අපි කියා දෙන්නේ. ඒ තමයි කොප්පරා පොල් සම්බෝලය හෙවත් වලව් පොල් සම්බෝලය. මේකට මෙහෙම නමක් සඳහන් කරලා තියෙන්නේ එදා ආදිකාලේ අපේ මුතුන් මිත්තන් ආච්චිල සීයලා පොල් කඩලා වැඩිපුර ගොඩ ගහලා තියාගත්තාම ඒ පොල් කොප්පරා බවට පත් වෙනවා. ඉතින් ඒ කොප්පරා වලින් ප්‍රයෝජනයක් ගන්න අවශ්‍ය නිසා එයාලා ඒව අහක නොදමා ඒ කොප්පරා කුළුස්සාගෙන පොල් සම්බෝල හදලා තියෙනවා. විශේෂයෙන් වලව් වල එම කොප්පරා අනිවාර්යෙන් ඔයාලා දන්නවා එදා අතීතයේ වලව් වල කිව්වොත් අනිවාර්යෙන් පොල් ගොඩ ගහලා තියෙනවා. ඉතින් ඒක කොප්පරා බවට පත් වෙලා මේ විලා තියෙනවා. ඉතින් ඒවෙන් තමයි ඒගොල්ලෝ ප්‍රයෝජනය ගත්තේ. එහෙනම් නංගි අද අපි කොප්පරා පොල් සම්බෝලය හදන හැටි අපේ අලුත් පරම්පරාවට කියලා දෙමු නේද? එහෙනම් නංගි අපි බලමු කොප්පරා පොල් සම්බෝලය හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. අපිට අවශ්‍ය වෙනවා කොප්පරා ගෙඩිය, කොප්පරා වුණු, ලුණු කැට, කළු ගම් මිරිස් ඇට කිහිපයක්. අපි මේ කොප්පරා පොල් සම්බෝලය හදන්න මිරිස් කරල් පුලුස්සා ගැනීමක් කරන්නේ. ඉතින් පුලුස්සා ගන්න අපි ඒකට ඉරෙට්ටක ආධාරය ඇතුව මේක අපි ගින්දරේ පුලුස්සා ගන්නවා. ඒක වඩාත් රසවත් කිරීම සඳහා අපි කරවල කෑල්ලකුත් පුලුස්සා ගන්නවා. ඒකට රතු ලුණු හෝ බී ලුණු ගන්න. දෙහි අවශ්‍ය වෙනවා. ඒ වගේම සුදු ලුණු. නංගි මට මේ මිරිස් කරල් ටිකයි කරවල ටිකයි පුලුස්සලා දෙනවද? අපි බලමු මේ මිරිස් කරල් අමුණා ගන්නේ කොහොමද කියලා. මේ ආකාරයට ඔයාලා අමු ඉරෙට්ටක් ගන්න. අමු ඉරෙට්ට මේ විදිහට අරන් මේ මිරිස් කරල් සෝදලා වතුර වේලුණා පසු මේ විදිහට සිදුරු කරගෙන මිරිස් කරල් අමුණා ගන්න. මෙන්න මේ ආකාරයට අමුණා ගන්න. අපි අද පොඩි ප්‍රමාණයක් හදන නිසා මිරිස් කරල් සුළු ප්‍රමාණයක් ගත්තේ. ඔයාලා කැමති ප්‍රමාණයක් කරල් එකතු කර ගන්න. මෙන්න මේ ආකාරයට අමු ඉරට්ටක ආධාරකයක් වශයෙන් අරගෙන පුලුස්සා ගන්නවා. ඔයාලා කැමති නම් මේ ආකාරයට නැතුව කබලේ බැදගෙන මේ මිරිස් කරල් ඒ වගේම ගින්දර ලිපේ ඔයාලගේ දර ලිපේ කෙසෙල් කොලයක මේ කරවල කෑල්ල ඔතලා පුලුස්සා ගැනීම සිදු කරන්න පුළුවන්. මේක අපි පුලුස්සන ආකාරය තමයි මේ ඔයාලට කියා දෙන්නේ. මේ ආකාරයට කොප්පරා පුලුස්සලා පොල් සම්බෝලයක් හදා ගන්න ආකාරය අපි දැන් බලමු. මෙන්න මේ විදිහට තමයි අපි කොප්පරා පුලුස්සලා පොල් සම්බෝලය හැදුවේ.
උච්චාගත්ත කොප්පර තලා ගන්නවා වංගෙඩියේ. දැන් මේක අපි ගලේ අඹර ගන්නවා ඉතුරු කලමනත් එකතු කරලා අපි කරවල කෑල්ලයි පොල් ටිකයි තමයි වංගෙඩියේ කොටා ගත්තේ. මේ කරවල කෑල්ල පුච්චා ගත්තු අපි වංගෙඩියේ කොටා ගන්නවා. දැන් පුලුස්සාගත් මිරිස් කරල් ටික අපි ගලේ අඹර ගන්නවා මුලින්. අපි අර බැදගත් පුලුසාගත් මිරිස් කරල් වලට ලුණු, ගම්මිරිස්, සුදු ලුණු දාලා හොඳින් අඹරගෙන තියෙන්නේ. අපි දැන් මේ පුලුසාගත් ඊළඟට තලාග අඹරගත් ඒවා ගලේ දාලා පොල් සම්බල අඹරා ගන්නවා. කරවල, කොප්පරා, අපි කොප්පරා පොල් සම්බෝලේ හොඳින් අඹරාගෙන ඉවරයි. දැන් අපි මේකට භාජනයකට දාලා දෙහි අඹුල් එක් කරගෙන හොඳින් අනා ගන්න ඕන. දෙහි බෑයක පමණ ඉස්ම එකතු කරගන්න. ඊට පස්සේ මේක හොඳින් අනා ගන්න. ඔන්න අපි කොප්පරා පුලුස්සලා පොල් සම්බෝලේ හදාගෙන ඉවරයි. ලංකේ පොල් සම්බෝලේ ගේනමු. මේ තියෙන්නේ අපි හදාගත්තු කොප්පරා පොල් සම්බෝලය. ඔන්න එහෙනම් අපි අද කෑමක් හදන හැටි කියා දුන්නා වගේම ඉදිරි දිනයකදී අලුත් කෑමක් හදන හැටි ගමේ විදියට ගමේ ආරයට ගමේ රසට හදන හැටි අපි දෙන්න කියා දෙන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි වීඩියෝ එකේ. එහෙනම් අපේ NIRO YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා සහයෝගය ලබා දෙන්න. එහෙනම් නංගි අපි අද මෙතනින් සම්බන්ධ නේද? එහෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි මට සහයෝගය ලබා දුන්නට. එහෙනම් යාළුවනේ අපි දෙන්න යන්නයි දැන් සූදානම් වෙන්නේ. ඔයාලා හැමෝටම නිරෝගීමත් දවසක් වේවා කියලා අපි දෙන්න ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.